ආදරයෙන් පිළිගන්නවා Python programming tutorial set එකට. ලෝකේ බහුලව භාවිතා කරන computer language එකක් තමයි Python කියන්නේ. ඒ වගේම A level කරන නංගිලා මල්ලිලාට අවශ්‍ය වෙන computer language එකක් තමයි Python කියන්නේ. computer language එකක් ඉගෙන ගන්න හිතන් ඉන්න ඕනම කෙනෙකුට හොඳ ආරම්භයක් ගන්න තැනක් තමයි Python කියන්නේ. ඒක ඊට හේතුවක් වෙන්නේ Python කියන්නේ high level language එකක්. ඒ කියන්නේ ඇත්තටම high level language කියන්නේ අපිට තේරුම් ගන්න පහසු language. ඒ කියන්නේ සාමාන්‍ය ඉංග්‍රීසි අකුරු භාවිතයෙන් ලියන language වලදී අපිට තේරුම් ගන්න පහසුයි. ඒවා හසුරවන්න පහසුයි. ඒ වගේ language තමයි high level language කියන්නේ. එතකොට මේ high level language වලට අමතරව low level language කියලා තියෙනවා. එතකොට මේ low level language කියන්නේ සාමාන්‍යයෙන් කම්පියුටර් එකට තේරුම් ගන්න පහසු language. ඒ කියන්නේ assembly binary වගේ කම්පියුටර් එකට තේරුම් ගන්න පහසු language low level language කියලාත් අපිට තේරුම් ගන්න පහසු language high level language කියලාත් වර්ග දෙකක් තියෙනවා. ඒතර මෙතන Python කියන එක high level language වලට වැටෙන නිසා අපිට ඒක තේරුම් ගන්න පහසු නිසා හැමෝටම ඉගෙන ගන්න පුළුවන් අනිත් computer language එක බැලුවාම ඉගෙන ගන්න පහසු language එක තමයි Python කියන්නේ. ඒකින්ද computer language ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න හිතන් ඉන්න ඕනම කෙනෙකුට ආරම්භ කරන්න හොඳ language එක තමයි Python කියන්නේ. එතකොට අද අපි කතා කරා Python වල introduction එක. අපි ඊළඟ දවසේ Python install කරගන්න විදිහත් ඉදිරි වීඩියෝ වල එතන සිට කෝඩින් කිරීම ගැනත් ඉදිරියට කතා කරමු. වීඩියෝ එක බැලුවට හැමෝටම ස්තුතියි. ආයෙත් දවසක හම්බ වෙමු.